අම්මට සිරියකෝ අර ඌ දැන් එද්දි මට කිව්වා බං මේ වෙලාව ආවි කියලා බලපංකෝ බෝ මං ඇහුවේ නෑනේ. නෑ ඉතින් වෙලාව ගිහිල්ලා තියෙන්නේ අම්මට සිරි මැලි. යන් ඕනේ දෙකේට දාලා මේ හරියෙන්. බලපන් දැන් පට්ටටම රෑ වෙලා බං මේ වාහනත් එනවා මේ හරිය. හැබැයි බං අර මේ සීගිරිය හරියට වගේ ඒ හරියට ගියාම බං නෑ බං වාහන. ඒක නෑ බං ප්‍රශ්නේ. හැබැයි ඉතින් බං ඒ පාරේ යන්නත් ඕනේ බං. උඹට කිව්වනේ බං මේ කලින් එන්නේ කියලා උදේ උඹ මේ දවල් වැඩේ ප්ලෑන් කරගත්තේ අරුන් එනකන් කියලා. දැන් බලපන් උන් මගෙන් බැස්ස දැන් අපි දෙන්න විතරයි. මහා භූතනේ වැඩනේ උඹ කරන්නේ බලපන්කෝ. හරි හරි බං උඹ ඒව ගණන් ගන්න එපා. දැන් යමන් ඔය මේ ටික දුරනේ බං තව යන්න තියෙන්නේ. ගෙදර නැගලා අද රෑ ඉඳලා මේ අපි යමු. හරි බං ඉතින් ඔන්න ආවා. දැන් එහෙනම් බං ඉක්මන් කරලා යන්න ඕනේ මේ. තව ටික දුරනේ යන්න තියෙන්නේ. දැන් ඉතින් කෙලින්ම යන්න තියෙන බලපන් මේ පාරවල් වල හේනි මොකා හැදුවද මන්ද බං. මේ කැලේ පොඩි ගස් දෙක තුනක් කපලා බං තව ටිකක් රහත් කරන්න තිබ්බනේ බං. බලපන්කො බස් එකට හරියටම බස් එක යන්න හදලා තියෙන්නේ. වෙන වාහනයකට එන්න බෑ බං මෙතන. බලපන් පට්ට මොන පාරක් හදලා තියෙන්නේ. බලපන් ගින්න පල්ලම උඹට මං පෙන්නන්නම් චුට්ටක් ඉඳ මං තව චුට්ටක් ඉස්සරහින් බහින්න. ඊට පස්සේ මං පෙන්නන්නම් උඹට පල්ලම පොඩ්ඩක්. තව ඉස්සරහට යන්න ඕනේ බං මෙතනින් මේ පල්ලම් පෙන්නන්න. අඩෝ අඩෝ තව පොඩ්ඩකින් වැටෙනවා බං. ඔව් බං මේ කියන්න බෑ බං මේ පට්ට ප්‍රපාත තියෙන්නේ පොඩ්ඩක් බලපන් ඔය අම්මට සිරි අඩෝ වද්දන්න නෑ නේද? ඔව් බං මේ බස් එකේ පොඩි අවුලක් තියෙනවා බං මේ කඳු වද්දන්නේ නෑ බං හෙන අමාරුවෙන් තමයි කඳු වද්දන්නේ. ඒ හින්දා බං චුට්ටක් හිමීට තමයි කන්ද නගින්නේ. ඒකයි ප්‍රශ්නේ. දැන් ඉතින් මේ කන්ද කොහොම හරි දාගත්තට පස්සේ යන්න පුළුවන් දෙකේ දාලා. ඊට පස්සේ අවුලක් නෑ. බලපන් මේ කන්ද තාම නගිනවා බං මේ. මේක යන්නෙම නෑ බං මේ බස් එක. අම්මට සිරි ඇති යන්තම්. කන්ද පැන්නා. දැන් යන්න පුළුවන් බං. අම්මට සිරි බ්‍රේක් එක පොඩ්ඩක් හිටපන් මං පෙන්නන්න මේ හරිය ප්‍රපාතේ. ඔන්න බලපන්. අර දැක්කයි බං අම්මට සිරි වෙන ප්‍රපාතයක්. මෙතන ඉවර වෙනවා නම් ආයේ සටබුන් සලබලාස් වෙනවා. ආ සිරි සංඝ බෝධි මාලිගාවේදී. අඩෝ අඩෝ බස් එක අම්මට සිරි අඩෝ. කෙල් නෑ බං මේ හරියට එද්දි. බලපන්. අම්මට සිරි බං මේ හරිය නෑ බං අමාරුවෙන්ම යන්න තියෙන්නේ. මේ හරිය තව හීන වෙනවා බං මේ පාර. ඒකයි අවුල. නැත්තම් ඉතින් යන්න පුළුවන් බං. අඩෝ සිරාටම මේ හරියෙන් තව ටික දුරයි යන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට යන්න පුළුවන් බං අතනට. ආ එහෙමද බං එහෙනම් උඹ මේ මෙතන ඉඳන් පොඩ්ඩක් හිමීට පලයන්. එතකොට අවුලක් නෑ. ඒක තමයි බං මේ මාත් බැලුවේ. දැන් මේ මේ හරියෙන් පොඩ්ඩක් යන්න අමාරුයි. අබෝ තව ටික දුරයි බං යන්න තියෙන්නේ. මොන ඔය පල්ලමෙන් චුට්ටක් ඉස්සරහට ගියා. අඩෝ අඩෝ සිරාට මොකද්ද අඩෝ මේ වෙන්නේ? අඩෝ අඩෝ බ්‍රේක් නෑ අඩෝ මෙන්න අඩෝ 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 බුදු අම්මා බේර ගන්න.